Welcome to my channel. ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට ඔයාලා සියලු දෙනාම. ඔන්න ඉතින් අද මම කතා කරන්න යන්නේ කොහොමද තමන්ගේ mobile phone එක යොදා ගනිමින් CapCut එකේ lyrics video එකක් හෝ වෙනත් සිංහල භාෂාව type කරන්න ආවොතින් ඔයා ඒක type කරගන්නේ කොහොමද කියලා. ඉතින් අද මම CapCut එකට යනවා. CapCut එකට ගිහිල්ලා ආයෙත් මුලින් ඉඳලම type කරන්න. Hi guys කියපු ගමන් ඔන්න ඔය විදිහට තමයි එන්නේ. මොන ඔය විදිහට type කරන එක මම මේක මේ ඉස්පිලි පාපිලි වෙන් වෙන්නේ නැති වෙන්න හරියටම මේක ලියන්නේ කොහොමද කියලා තමයි අද මම කතා කරන්න යන්නේ. මේ වැඩේ කරන්න කලින් ඔයාලා මේ ලියාගත්තු ටික ඉස්සෙල්ලම කපලා ඉන්න ඕනේ. කපලා ඔයාලගේ Google Chrome එක හෝ Google එක open කරගෙන ඔයාලා ගහන්න ඕන සිංහල UN fonts කියලා. අන්න ඒ විදිහට ගහගෙන මේක ටිකෙන් ටික load වෙනවා. load වුණාට පස්සේ මෙතෙන් තියෙනවා download new sinhala unicorn fonts කියලා. යටිනුත් තව එකක් තියෙනවා. මම මේ උඩේකින් ඔයාලට කියලා දෙන්නම්. ඊට පස්සේ මේ වගේ font ගොඩාරියක් අපිට දැක ගන්න පුළුවන් වෙනවා. ඔයාගේ lyrics video එකට හරියන ෆොන්ට් එක මෙතනින් තෝරගන්න ඕනේ. තෝරගෙන ඔයාලා ඒක මෙතෙන් තියෙන download කියන එක දෙන්න ඕනේ. දුන්නාට පස්සේ මේ උඩින් වැටෙනවා file downloaded කියලා. ඊට පස්සේ ඔයාලා මේකෙන් back වෙලා ඔයාලා ආයෙත් යන්න ඕනේ CapCut එකට. CapCut එකට ගිහිල්ලා මේ මෙතන plus ලකුණක් තියෙනවා. අන්න ඔයා අන්න ඒක උඩ click කරන්න ඕනේ. click කරාට පස්සේ මෙතෙන් තියෙනවා upload file කියලා. අන්න ඒක උඩ එක සැරයක් දෙන්න. දුන්නාට පස්සේ ඔයාලගේ ෆොන්ට් ඒ කියන්නේ ඔයාලා ෆෝන් එකේ ඩවුන්ලෝඩ් කරපු ෆොන්ට් ටික මෙතනින් වැටෙනවා. මම කලිනුත් එකක් ඩවුන්ලෝඩ් කරපු හින්දා මෙතන එකක් තියෙනවා. ඔයාලා ඩවුන්ලෝඩ් කරපු එක දෙන්න. දුන්නාට පස්සේ ෆොන්ට් එක මේ අප්ලෝඩ් උනායි කියලා කියනවා. ඊට පස්සේ අපි ඒක ගැහුවට ආයිත් ඒක එහෙම වෙන්නේ නැහැ. ඔයාලා මෙතනින් දෙන්න ඕනේ import fonts කියන එක. අන්න ඒක දුන්නට පස්සේ අපි අප්ලෝඩ් කරපු සේරම fonts වර්ග ටික මෙතෙන්ට එනවා. මෙතෙන්ට ඇවිල්ලා ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්තු font එක මෙතනින් දෙන්න. දීලා දැන් ගහන්න. දැන් ගැහුවට පස්සේ මේක මේ විදිහට තමයි එන්නේ. හරි යාළුවනේ. ඉතින් මට ඔයාලට පොඩි දෙයක් කියන්න තියෙනවා. මගේ මේ වීඩියෝ එක හොඳයි නම් පහලින් තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. සුබ දවසක්.